හොඳයි යාළුවනේ අදත් ඔයාලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා SKTech Show YouTube channel එකට. ඉතින් අදත් තවත් අලුත් වීඩියෝ එකක් අරන් ආවිල්ලා දෙන. ඉතින් මම මේ වීඩියෝ එක කරන්න කියලා හැදුවේ මම කෙනෙක් අහලා තිබ්බා ඔයා කොහොමද මේ වගේ PC එකට මේ high quality wallpaper කොහෙන්ද download කරගන්නේ කියලා නේ අහලා තිබ්බ කමෙන්ට් එකකින්. ඉතින් මම එයාට පිළිතුරු වගේම අනිත් කට්ටියට මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා. ඉතින් මම අද වීඩියෝ එකෙන් කතා කරනවා ඔයගොල්ලෝ PC එකට හරි laptop එකකට high quality wallpaper කොහොමද download කරගන්නේ කියලා. ඉතින් වීඩියෝ යන්න කලින් අපේ channel එක තාම subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරලා notification bell icon එක click කරන්න කියලා ඉල්ලනවා. හොඳයි අපි අද වීඩියෝ එකට යමු. ඉතින් අපි සාමාන්‍යයෙන් Google එකෙන් තමයි ගොඩක් කට්ටිය මේ wallpaper download කරගන්න තිබයි. දැන් Google එකට ගිහිල්ලා ඕනම keyword එකක් search කරොත් අපිට ඇති තරම් images එනවා wallpaper එනවා. ඒ වුණාට අපි download නැත්නම් අපි save කරගත්තොත් අපේ PC එකට ඒකේ තියෙන quality එක ගොඩක් දුරට අඩු වෙනවා. resolution එක වෙනස් වෙනවා. සමහර වෙලාවට අපේ blur වෙනවා. සමහරට අපේ screen එකට දැම්මම පස්සේ සමහර වෙලාවට අපි screen එකට ඒක size එකත් එක්ක match වෙන්නේ නැති වෙනවා. සමහර වෙලාවට image එක zoom වෙලා තමයි මේ අපේ screen එකට වැටෙන්නේ. ඉතින් මේ ප්‍රශ්න ටික ගොඩක් දුරට මග ඇරනවා මේ විදියට download කරොත්. ඉතින් ඔයාලට පුළුවන් Google එකට ගිහලා search කරන්න pixel කියලා. pixels site එකෙන් ඔයාලට පුළුවන් ඇති තරම් high quality wallpapers download කරගන්න. ඔයගොල්ලෝ laptop එකට හෝ desktop එකේ screen එකට මේ පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මම මේ pixel site එකට යන link එක පාර description එකෙන් දාලා තියෙනවා. ඔයගොල්ලන්ට කැමති කට්ටියට එතනින් යන්න පුළුවන්. නැත්නම් Google එකේ search කරලා යන්න පුළුවන්. ඉතින් මම මේ site එකට ගියාට පස්සේ මේ වගේ interface එකකට ආවයි. ඉතින් එතනින් ඔයාලට පුළුවන් මෙතනින් කැමති keyword එක search කරලා කැමති wallpaper එකක් ඔයාගේ PC එකට download කරගෙන wallpaper ඔයාගේ PC එකට add කරන්න. ඉතින් මම දැනට මම මේ search කරාම තියාගත්ත එක මම search කරලා පෙන්නුවා. ඉතින් ඔයගොල්ලන්ට මේකේ ඇති තරම් wallpapers එනවා. සෑහෙන ප්‍රමාණයක් මේකේ wallpapers තියෙනවා high quality. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් මෙන්න මෙතනින් ගිහිල්ලා ඔයාලගේ PC එකට ගැලපෙන විදිහට සමහරට මෙතන horizontal කියලා තියෙනවා vertical මිස්කවා කියලා තියෙනවා. ඔයාලගේ PC එකේ screen එකත් එක්ක match වෙන විදිහට මේක change කරගන්න. මම දැනට horizontal කියලා තියාගන්න. ඒ වගේ තමයි මෙතනින් ඔයාලට මේ image වල quality එකත් select කරන්න පුළුවන්. මේ quality එක කියන්නේ medium size එකේ MP medium large ද medium ද small ද කියලා මෙතනින් select කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි මෙතනින් පල්ලෙහාට ආව ආඩ මේ image පල්ලෙහාට යන image ඇති තරම් තියෙනවා. ඉතින් මම දැනට image එක download කරලා පෙන්නන්න ඕගොල්ලන්ට. මම මෙන්න මේ image එකට mouse cursor එක ගෙනිච්චාම ඔයගොල්ලන්ට මෙතන පේනවා ඇති පහළට ඊතලයක icon එකක් තියෙනවා. අන්න ඒක click කරන්න. හොඳයි ඒක click කරලා පස්සේ මේ විදිහට image එක download වෙනවා. ඉතින් මම දැන් මගේ app එකේ screen එකට මේක දාලා පෙන්නන්න ඕගොල්ලන්ට. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති හොඳ quality එකකින් මේ image එක add වෙනවා. ඉතින් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ, blur වෙන්නේ නැහැ, zoom වෙන්නේ නැහැ. සමහරට මේ ලාවට screen එකට අර මදි වෙන්නේ size එකට ගැලපෙන විදියට මේ wallpaper මෙතනින් download කරගන්න පුළුවන්. ඇති තරම් මේ pixel site එකෙන්. ඉතින් මේ වීඩියෝ එක මම ඒ ඉල්ලපු කෙනාට විශේෂයෙන් වැදගත් වෙයි. ඒ වගේ තමයි අනිත් කට්ටියටත් ගොඩක් වැදගත් වෙයි. නැත්නම් ගොඩක් කට්ටිය Google එකේට ගිහිල්ලා තමයි මේක search කරලා හොයන්නේ. ඒ වුණාට image කොච්චර download කරත් සමහරවිට ගැලපෙන wallpaper එක ඔයගොල්ලන්ට හොයාගන්න බැරි වෙන අවස්ථා තියෙනවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් වීඩියෝ එක හොඳ නම් වීඩියෝ like කරන්න. ඒ වගේ තමයි යාළුවන්ට share කරන්න කියලා ඉල්ලනවා. එහෙනම් මම අද මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. ඒ වගේ තමයි මේ channel එක subscribe කරලා notification bell icon එක click කරන්න කියලා ඉල්ලනවා. එහෙනම් මම අද මේ වීඩියෝ නවත්තනවා. ඔයගොල්ලෝ සියලු දෙනාටම සුබ දවසක්.